Alpha RCD. Okay, Alpha RCD orange 2 pole 40 ampere 30 milliampere leakage. Two pole fault switch finding no other pace neutral ඉන්න එක මේ අවුට් එක උඩින් එනවා යටින් පිට වෙනවා එක දෙක මෙතන ට්‍රිපින් ඩිවයිස් එක RCD කියලා දින්නේ මේ RCCB තමයි මේ 4 pole එකට එන එක ඉතින් ගාන මේක නුකට කරා මේ ටෙස්ට් බටන් එක කිත් තියෙන සර්කිට් එක ඇතුළේ තියෙනවා 40 ampere 2 pole 30 milliampere 230 volt 50 hertz 500 amperes IM ඉතින් මේ වෙත් එක පැත්ත දෙක මේ නියුට්‍රල් මෙතන අනිවාර්යෙන් නියුට්‍රල් දාන්න බලමු මේක හයි කරගන්න කොහොමද ඔය අපි දැන් ට්‍රිප් ස්විච් එක පරික්ෂා කරගන්න තමයි යන්නේ මේ තියෙන එක බලමු කඩින් ට්‍රිප් ස්විච් එක පහොන් දෙකක් දීලා ටෙස්ට් කරගන්න ඉතින් මේ ලයින් එක ඇරෙන්න ඕන අట్లా තියෙන සම්පූර්ණ මේකෙත් ඇරලා තියෙන්නේ ඒත් ඇරලා තියෙන හරි ඕනෙන් 6 නියුට්‍රල් මේ පැත්තට එන්න ඕනේ පේස් එක මේ පැත්තට ඒක හලම දින පැති දාන්න නියුට්‍රල් එක පැත්තට මේක නිකන් මේක වැඩ ගන්න නැහැ සප්ලයි එකක් දුන්නොත් තමයි ටක් ගාලා පාත් මම සප්ලයි දාගෙන තියන්නේ මේකට බලමු ටෙස්ටර් එක තියලා පේස් එක මොන පැත්තටද ඇවිල්ලා මම පේනවා පේස් එක ඇවිල්ලා තියෙන්නේ මේ පැත්තට හරිද මම ටෙස්ටින් ලැම්ප් එකකුත් අරගන්න මේ විදියට මෙතන ටෙස්ටින් ලැම්ප් එක දැන් සප්ලයි දීලා තියෙන්නේ දැන් අපි බලමු මේකට මම පේනවා ලයිට් එක පත් වෙනවා බලමු පළහැට යනවාද කියලා හිටන්නේ නැහැ මේ ස්විච් එක ඔන් කරමු ඕගොල්ලන්ට පේනවා මේක පත් වෙනවා කියන්නේ සාමාන්‍යයෙන් කරන්ට් එක පාස් වෙනවා මේකේ මේ බල්බ් එක ඇවිල්ලා 30 milliampere වලට වඩා වැඩි එකක්. දැන් මම ටෙස්ට් බටන් එක ඔබන්න යන්නේ මොකද වෙන්නේ කියලා. ඔප්පු ගම පල්ලෙහාට ගියා. ඊට අමතරව ඔයගලන්ට පුළුවන් තව විදියක් තියෙනවා ඒක චෙක් කරන්න. එනවාගේ එර්ත් ෆෝල්ට් එකක් තියෙනවා එර්ත් වයරයක් තියෙනවා නම් ඒත් පුළුවන් නැත්නම් මේ බල්බ් එකකින් පුළුවන් ඔයගලන්ට ගන්න එකක්
පේස් එක හරි නිව්ට්‍රල් එක හරි ගන්න ඕනේ මේ පැත්තේ යට පැත්තේ. මේක ඇත්තටම වෙන්නේ ශේෂ ධාරා පරිපෝෂණය කියලා කියන්නේ රෙසිඩුවල් කරන්ට් ශේෂ වෙන ධාරාවකින්ද මේකේ කරන්ට් කොයිලේ ට්‍රිප් කරනවා. දැන් බලමු නිව්ට්‍රල් එකට තියලා කපාටම නිවුණා. දැක්කනේ. ආයිත් බලන්න පුළුවන්. වන්ට උනම් මේක තියලා මේ මෙහෙම තිබ්බට වැඩක් නැහැ. මේකනේ. දැන් නිව්ට්‍රල් එකට තිබ්බොත් මේක පේස් එකට තියලා බලන්න මොකද වෙන්නේ කියලා. හරියට මිලි ඇම්පියර් 30කින් ට්‍රිප් වෙනවා. වන්ට එකෙන් බලන්න පුළුවන්. තව ඕනනම් මෙතනට එකක් තියලා බලන්න පුළුවන්. ඒකත් මම මුන්න පෙන්නන්නම්. හරි. මේකේ තියෙන කරන්ට් කොයිල් එකක් තමයි තියෙන්නේ. මේක මේ ෆෝල්ට් රෙසිස්ටර් එකකින් ශේෂ ධාරා හඳුනගෙන කොයිල් එක ට්‍රිප් කරන එක තමයි කරන්නේ. ලේ එක. හරි මම දැන් සප්ලයි ඕෆ් කරගන්නවා. සප්ලයි ඕෆ් කරගන්න යන්නේ. ඔයගලන්ට දැන් මම පෙන්වන්න යන්නේ මේ වෙන ට්‍රිප් ස්විච් එක වැඩ කරන්න. වැඩ කරන්නේ නැති එකක් මේ ෆෝල්ට් එකක් දෙනවා. මේ බේකර් ඔක්කොම ඕෆ් කරලා තියෙද්දිත් මේ විදියට මෙහෙම වෙනවා. ඒකට තමයි අලුත් ට්‍රිප් ස්විච් එක ගෙනාවේ. ඉතින් මේක අපි මෙතනට දාගන්න ඕනේ. නිවැරදිව. හොඳයි මුලින්ම මේන් ස්විච් එක ඕෆ් කරගෙන ඉන්න. හරි දැන් අපි සප්ලයි වෙන පැත්ත බලමු. මේ තියෙන්නේ මුලින්ම වෙන්නේ මෙතනට මේන් එක. මේන් එකකින් ඉන්න වෙන තැන. මේ තියෙන මුලින්ම මේන් එකකින් ඉන්න වෙන තැන මේ. මේකෙන් මෙහෙම බලද්දී සප්ලයි වෙන එකම් පැත්තේ අවුට් වෙනවද කියලා. ඉතින් මෙහෙම බලද්දී දැන් මෙතනින් අවුට් වෙනවා. මේන් එකෙන් ආයේ මෙතනින් මෙතනට එන්නේ. तो මේ තියෙන නියුට්‍රල් පොයින්ට් එක මේ නියුට්‍රල් එකත් එක්ක මෙන්න මෙතනට පේස් මේ පැත්ත තමයි පේස් එක ඉන්නේ. පේස් එක ආය අවුට් වෙනවා. ඉතින් නියුට්‍රල් එක. මේ පේස් එක මේ නියුට්‍රල් එක. හරිද? දැන් උනාට පේනවා මෙතන ට්‍රිප් ස්විච් එක මේ. දැන් මට ඒ විදිහටම හිටින්නේ නැහැ. ඔයාලට බලන්න පුළුවන් මෙතනින් ඊට පස්සේ යන්නේ බේකර් වලට. මේක නිමුලනේ. බේකර් වලින් අවුට් වෙනවා. මගේම ඇතුළට මේ ඉන්නේ නෑ මෙතන. මම බලන්න කොහොමද ට්‍රිප් එක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා අපි මේ RCB එක මෙතනට හරිද අපි මුලින්ම මේන් එක ඔෆ් කරගන්නවා. මේන් එක ඔෆ් කරලා දින ඔයගලන්ට පේනවා ඒ වුණාට බාන ඕනේ යට සප්ලයි තියෙනවා. උඩ ලයින් එක තමයි නැත්තේ. ඒකත් චෙක් කරගෙන ඉන්න ඕනේ. ඔයාලා ටික තමයි මුලින්ම කළා ඔයගොල්ලෝ. මේක යට වයර් දෙකක් පන්න ගන්න ඕනේ.
ඔන්න දැන් අපි එළියට ගන්න යන්නේ. ඉතින් මේ ට්‍රිප් ස්විච් එක මම පේන මේක දැන් ඉස්සෙනවා. අප්ලයි දුන්නා වැඩ ගන්න. මේ වල ගන්න. බේකර් ටික සම්පූර්ණයෙන් මූව් කරගන්න. මේකත් පල්ලෙහාට අදගන්න. හරි. මම මේකට දාගන්න ඕන ගානට. හරි. ඊට පස්සේ මෙන්න මේ යට කෑල්ල අපේ බදි මේ විදිහට වයර් එක ඇතුළට දාගන්න. දාගෙන මෙහෙම දාගෙන කරගන්න. ගන්න ඕන. තද කරන්න. නෑ කුඩින් පැන්නම මේකත් මම තද කරගන්න හොඳට. තින්නේ අයිතිය අපි දැන් ඔක්කොම තද කරන් තින් දැන් මේ ඉන්නේ නියුට්‍රල් මෙතනට ආයේ පල්ලෙහාට මෙතනට එනවා. හරි අපි සප්ලයි දාන්නේ මුලින්ම ට්‍රිප් එක ඔන් කරලා ඉන්න ඕනේ. ඊට පස්සේ මේන් එක දාන්න ඕනේ. හරි දැන් අපි බේකර් එකේ ඔන් කරගන්න. බලමු අලුත් ට්‍රිප් ස්විච් එක ඔෆ් වෙන්නේ නැහැ. මේ විදිහම තියෙනවා. ප්‍රොනෝ ටෙස්ටිං බටන් එක ඔබලා බලන්න පුළුවන් ඔෆ් වෙනවා කියලා. ලයින් එක අවුට් වෙනවා. සාය මේක මෙතනට යනවා. ඊට පස්සේ ආය පල්ලෙහාට එනවා. හරිද? ඒකෙන් නියුට්‍රල් එකක් කරනවා මෙන්න මෙතනට. ඊට පස්සේ මෙතනින් යනවා මේ දින බේකර් වලට. මේ දින එකකින් අවුට් එක. මේක බේකර් කැල් දෙකක් තියෙනවා මේ පල්ලෙහාට දාන්න බෑ. ඒ දෙකට මම මේ වයර් දෙක බේකර් කැල් දෙකක් දාගන්නවා. ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන මේ එර්ත් එකෙන් කොහොමද ඕෆ් වෙන්නේ කියලා. මේ දින බේස් ලයින් එක මේ දින එර්ත් බාර් එක බලන්න එර්ත් එක ඕෆ් වෙනවා. හරිනේ.